රාජනී කතාවට ගොඩක් ආදරය කරනවාව ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න ලෑස්ති වෙන්නේ ඔයා දකින්න ඇති අභි ඇතුළු කට්ටි අතුරුදහන් වෙලා තිබුණා. ඉතින් මේ අතුරුදහන් වීමට හේතුව මොකක්ද? ඇත්තට මේක අතුරුදහන් වෙලාද? මේ සියලු දේවල් ඔයාට මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන කලින් ආදරණීය ඉල්ලීමක් කරන්න කැමතියි. ඒ තමයි වීඩියෝ එක බලලා කුතුහලයක් ඇති වුණා නම් ඔයාටත් පුළුවන් channel එක subscribe කරලා මාත් එක්ක සම්බන්ධ වෙන්න. එතකොට මම අරන්ගෙන වීඩියෝ එසනින් තප්පරෙන් දැනගන්න ඔයාටත් අවස්ථාව තියෙනවා. ඉතින් ඔයා දන්නවා ඒ තමයි අභි වගේම අභිගේ සහෝදරයා මේ වෙනකොට ගොඩක් සතුටින් ඉන්නේ. ඒකට හේතුව තමයි අවුරුදු ගාණක් කතා නොකර හිටපු තමන්ගේ සහෝදරයා සෝපත් වීගෙන අනේක ගැන අභීට තියෙන්නේ කියා ගන්න බැරි තරම් අපමණ සතුටක්. ඉතින් දැන් අභීට විතරක් නෙමෙයි ආච්චි අම්මටත් රටක් රාජ්‍යයක් ලැබුණටත් වඩා වටිනාකමකින් යුතු දෙයක් හැටියටයි ඒ දේ පේන්නේ. ඒ වගේම තමයි අභීගේ චූටි කාලේ ඉඳන්ම හිටපු මිතුරා ඒ තමයි චබි අයියා. ඇත්තම කියනවා නම් නැවත වතාවක් මුණ ගැහිම වගේම ඇත්තටම චබි අයියගේ අම්මා තමන්ට මුණ ගැහෙන එකත් අභීට ලොකු ජයග්‍රහණයක් හැටියටයි පේන්නේ. ඉතින් කොහොම වුණත් දැන් මේ හැමම සතුටින් ඉන්න අතරේ අභීට ගොඩක් කරදර සිදුවීම් සිද්ධ වුණා පහුගිය ටිකේ. ඒකට හේතුව තමයි රෝස්ගේ අම්මා මේ හැමදේම එකින් එක සැලසුම් කරලා තිබුණා. ඉතින් දැන් ඔයා දන්නවා ඒ තමයි අභි ඉන්න ගෙදර ඇත්තටම ලොකු ආරක්ෂාවක් තිබුණ නැති වුණාට ගොඩක් බලාපොරොත්තුවක් තිබුණා. ඒ තමයි අභිලව ආරක්ෂා කරන්න අර මුර අංකල් ඉඳීවි කියලා. ඉතින් ඒ වුණාට ඔන්න දැන් රේන් කතා කරනකොට අභිගේ ෆෝන් එකවත් වැඩ නැහැ. ඉතින් ඒ නිසා රේන් ගොඩක් කලබල වෙනවා. ඒකයි සුඳුරට කතා කරන්න. හැබැයි සුඳුරුත් ඒ වෙනකොට කිසිම දෙයක් දන්නේ නැහැ. ඊට පස්සේ තමයි ගිහින් හොයන්නේ. ඉතින් පුදුමයි කියන්නේ මේ කට්ටිය යනකොට ගෙදර නැහැ. ඉතින් පුදුමයි මොකද සඳුරලාට ඒ වගේම ඉස්කෝලේ නොන මහත්තයට නොකිය මේ කට්ටිය කොහෙවත් යන්නේ නැහැ. ඉතින් අතට මේ කට්ටිය කොහෙද ඉන්නේ? විශේෂයෙන්ම කියනවා නම් මේ දෙයට අපි බය වෙන්න ඕනේ නැහැ. එහෙම මං වාටි කියන්නේ මේ අභි ඇතුළු කට්ටිය ආරක්ෂිතයි වෙන්න ඕනේ. විශේෂයෙන්ම ආ දන්නවායි තමයි අර වෛද්‍යවරයා ඉන්නවනේ මෙයා අභිල ගැන අහගාගෙන ඉන්නේ. ඉතින් ඒ වෙනුවෙන් තමයි අර මුර අංකර්ල යොදාගෙන තියෙන්නේ. ඉතින් අවංකවම කියනවා නම් මෙයා අභිලව ඔය රෝස් අම්මල එන්න කලින්ම වෙන තැනකට මාරු කරා වෙන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම කියනවා නම් පස්සේ තමයි මේ හැමෝටම ඒ ගැන දැනගන්න ලැබෙන්නේ. ඉතින් ඒ කියන්නේ ඉදිරියට රේන්ට විතරක් නෙමෙයි සඳුර ඇතුළු කට්ටියටම සනසීමක් ලබන්න පුළුවන් ආරංචියක් අපිට රාජනේ කතාව තුළ දකින්න ලැබෙවි කියලයි ඔන්න මං විශ්වාස කරන්නේ. ඉතින් ඔයාටත් මේ සම්බන්ධව අදහසක් ඇති පහලින් කමෙන්ට් කරන්න මතක තියාගන්න.